සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Institute වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ ලබුදුව උසස් තාක්ෂණ ආයතනය පිළිබඳව. උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලා පැවැත්වීමෙන් මධ්‍යම මට්ටමේ තාක්ෂණික අධ්‍යාපනයේ ඉල්ලුම සපුරාලීමේ අරමුණින් 1995 අංක 29 දරන පාර්ලිමේන්තු පනත මගින් උසස් අධ්‍යාපන අමාත්‍යාංශය යටතේ 1999 දී ලබුදුව උසස් අධ්‍යාපන ආයතනය පිහිටුවන ලදී. 1999 දී ඉංජිනේරු හා තොරතුරු තාක්ෂණය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලා පැවැත්වීමේ අරමුණින් නවීන පහසුකම් සහිතව ආරම්භ කරන ලදී. නමුත් පැනනැගුණු ගැටලු නිසා උසස් ජාතික ඉංජිනේරු ඩිප්ලෝමා පාඨමාලා වසර කිහිපයක් නැවතී තිබී 2010 දී තලිය ආරම්භ කරන ලදී. 2008 දී උසස් ජාතික කෘෂිකාර්මික ඩිප්ලෝමා පාඨමාලාව හඳුන්වා දෙන ලදී. ලබ්දුව සහ ගාල්ලේ පැවති උසස් අධ්‍යාපන ආයතන 2010 දී ඒකාබද්ධ කරන ලද අතර උසස් ජාතික ඉංග්‍රීසි ඩිප්ලෝමා පාඨමාලාව HND, උසස් ජාතික කණකාධිකරණ ඩිප්ලෝමා පාඨමාලාව HNDA, උසස් ජාතික කළමනාකරණ ඩිප්ලෝමා පාඨමාලාව HNDM සහ උසස් ජාතික ව්‍යාපාර අධ්‍යයන ඩිප්ලෝමා පාඨමාලාව HNDBA වැනි ගාල්ල උසස් අධ්‍යාපන ආයතනය මගින් පැවැත් වූ පාඨමාලා ලබුදුව වෙත මාරු කරන ලදී. සංචාරක හා ආගන්තුක සත්කාර කළමනාකරණය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමාව HND THN 2010 දී හඳුන්වා දෙන ලදී. උසස් ජාතික ඩිප්ලෝමාවක් ලබාගෙන රැකියා ශාස්ත්‍රයේ පිළිගත් රැකියාවක් දක්වා ගමන් කිරීමට නිස්කලංක පරිසරයක පිහිටා ඇති ලබුදුව උසස් තාක්ෂණ ආයතනය ඔබට කදිම තෝතන්නක් වනු නොඅනුමානයි. ගාල්ල ලබුදුව උසස් තාක්ෂණ ආයතනයේ ඔබට හැදෑරිය හැකි HND පාඨමාලා Higher National Diploma in Mechanical Engineering HND-ME, Higher National Diploma in Electrical and Electronic Engineering HND-EE, Higher National Diploma in Civil Engineering HND-CE, Higher National Diploma in Quantity Surveying HND-QS, Higher National Diploma in Technology Agriculture HND-T, Higher National Diploma in Information Technology HND-IT, Higher National Diploma in Accountancy HND-A, Higher National Diploma in English HND-E, Higher National Diploma in Tourism and Hospitality Management HND-THM, Higher National Diploma in Management HND-M, Higher National Diploma in Business Administration HND-BA. ඊට අමතරව පාඨමාලා හදාරන අතරතුරම විෂයානුබද්ධ හා නොයෙකුත් වැඩසටහන්, දන්සැල්, පහන් කූඩු, ලේදන් දීමේ වැඩසටහන් වැනි විවිධ විෂයභාග ක්‍රියාකාරකම් මෙන්ම ක්‍රිකට්, වොලිබෝල් වැනි පිටියේ තරඟ සෞද, කැරම්, චෙස් යනාදී ක්‍රීඩාවලට යොමු වීමටද ඔබට මෙහිදී හැකිය වනු ඇත. මෙම ආයතනය සම්බන්ධ කර ගැනීමට අවශ්‍ය තොරතුරු අප විසින් මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා උන්හා සම්බන්ධ වීමේ හැකියාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළින් පසු විශ්වවිද්‍යාල ප්‍රවේශය වෙනුවෙන් හිමි දකින ඔබේ මිතුරන්වත් අමතක නොකර දැනුවත් කරන්න. නැවතත් ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity